Hello friend, welcome to my YouTube channel. ඉතින් මම ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Charith Info YouTube channel එකට. ඉතින් මම ඔයගොල්ලන්ට අද කියලා දෙන්නේ කොහොමද green card lottery එක හරියටම step by step fill කරන්න කියලා. ඉතින් මගේ channel එක තාම subscribe කරලා නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කොහොමද හරියටම green card එකට apply කරන්න කියලා දෙනවා. ඉතින් වීඩියෝ එක skip නොකර අවසානයේත් එක්ක බලන්න. ඉතින් ඇත්තටම මොකද්ද මේ green card කියන්නේ? green card කියන්නේ ඇමරිකාවේ ස්ථිර පාදිංචිය සඳහා කිසියම් දිනුම් මැදීමක් මගින් අවස්ථාව ලබා දීම තමයි මේ green card lottery එකේදී සිදු වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම browser එකට ගිහින් browser එකේ electronic diversity visa program 2025 කියලා search කරන්න. ඒ කුඩින්ම තියෙන electronic diversity visa program එක ක්ලික් කරන්න. එතකොට ඔයගොල්ලන්ට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. DV 2025 මේක instruction තියෙනවා, photo example තියෙනවා, begin entry. ඉතින් අපි මෙතනදී breeders මේ වගේ page එකක් එනවා. අපිට දීලා තියෙන කෝඩ් එක පැහැදිලි නැත්නම් අපිට මේක next කරලා වෙන එකක් ගන්නත් පුළුවන්. නැත්නම් මෙතන අපිට sound එක ගන්නත් පුළුවන්. හරි, මම මෙතනින් තව එකක් next කරගන්නවා. හරි, මම ඊට පස්සේ මේක enter කරගන්නවා. මම ඒක submit කරනවා. හරි, ඊට පස්සේ අපිට මේ වගේ page එකක් තමයි එන්නේ. part 1 entrant information. හරි, මෙතනින් නම් තමයි අපේ DV lottery නැත්නම් green card lottery එකට apply කරන්න application බලමු. මුලින්ම name column එක යටතේ last family name. ඉතින් මෙතනදී අපි වාසකම තමයි මේ last family name කියන එකට අපේ වාසකම තමයි අපි මුලින්ම ඇතුළත් කරනවා. first name එක, ඊට පස්සේ middle name එක. හරි, මම මුලින්ම ඇතුළත් කරගන්නවා. gender එක male hari female hari ඒ කියන්නේ ඔයගොල්ලෝ ෆීල් කරන්නේ ගැහණු කෙනෙක් හරි පිරිමි කෙනෙක් හරි ඉනවා. පිරිමි කෙනෙක් නම් male, ගැහණු කෙනෙක් නම් female කියලා දාන්න. ඊට පස්සේ ඇතුළත් කරගන්නවා. මෙතන year එක, මෙතන day, month. හරි, හතර යටතේ තියෙනවා අයි පුදුරෙන් කොහෙද කියලා දාන්න. ඉතින් මම බණ්ඩාරල කියලා දාගන්නවා. පහ යටතේ තියෙන්නේ ඔයා දැන් ජීවත් වෙන රට මම ශ්‍රී ලංකාව කියලා දාගන්නවා. හරි, හයවෙනියට අහන්නේ country of eligibility of the DV program. අපි මම ඒකට yes කියලා දාගන්නවා. ඊට පස්සේ entrant photograph. ඒකෙදී අපි කලින් ලෑස්ති කරගත්ත 2x2 ෆොටෝ එකක් මෙතනදී ඇතුළත් කරන්න ඕනේ. හරි, මම මේකට දැන්ටමත් ෆොටෝ එකක් ඇතුළත් කරන් තියෙනවා. මේ ෆොටෝ එක 2x2 size ෆොටෝ එකක් වෙන්න ඕනේ. ෆොටෝ එක ගැන instruction මේ site එකේ ඒගොල්ලෝ වෙනම කියලා තියෙනවා. ළඟට mailing address එක ඇත්තේ in care optional. ඒක අවශ්‍ය නැහැ, ඒක optional එකක්. ඊට පස්සේ address line යටතේ ගෙදර number එක, address line 2 එක යටතේ මේකට දාගන්නවා. ඊට පස්සේ city එක මොකක්ද කියලා දාගන්නවා. මම බණ්ඩාරල කියන එක දාගන්නවා. ඊට පස්සේ මෙතන ඊයකට district country province මම මෙතන province එක දාගන්නවා. ඌ province කියලා. හරි, ඊළඟට postal code එක මම දාන්න දෙනවා. ඔයගොල්ලෝ postal code එක හොයාගන්න නැත්නම් ඔයගොල්ලෝ ඉන්න ප්‍රදේශයේ දාලා postal code කියලා Google search කරන්න. එතකොට මේ විදිහට ඔයගොල්ලන් postal code එක හොයාගන්න පුළුවන්. ඊළඟට country එක ශ්‍රී ලංකා කියලා දානවා. country where you live. ඒ කියන්නේ ඔයා අද මොන රටේද ජීවත් වෙන්නේ කියලා ඔයා
and ශ්‍රී ලංකාවේ අයට තියෙනවා. 10ට ෆෝන් නම්බර් එක මෙතනදී අවශ්‍ය නැහැ. ඔයා කැමති නම් ෆෝන් නම්බර් එක දාගන්න. ඊට පස්සේ 11ට ඊමේල් ඇඩ්‍රස් එක මෙතනදී ඔයාගේ ඊමේල් වල ටයිප් කරපු ඇඩ්‍රස් එකම D වලත් ඒ විදිහටම ටයිප් කරන්න. ඊට පස්සේ 12 වල තියෙන what is the highest level of education you have achieved as of today. මේ green card lottery එකට apply කරන්න ඒගොල්ලෝ දීලා තියෙන අඛණ්ඩ අධ්‍යාපනයක් හෝ දැන් උත්තරම සුස්කම් තියෙනවා කියලා. ඒ කියන්නේ ශ්‍රී ලංකාවේ හිටියට ගත්තොත් ඇඩ්‍රස් එක ලංකාවේ A level කරයි කියන්නේ මෙතනදී දාන්න ඕනේ high school degree කියන එක. ඔයාලට degree එකක් තියෙනවා university degree. හරි 13ට what is your current marital status එක මම මෙතනදී unmarried කියලා select කරගන්නවා. ඉතින් ඕගොල්ලෝ අදාළ එක දාගන්නවා. then number of children ළමයි කී දෙනෙක් ඉන්නවද කියලා. ඉතින් මම මෙතනදී 0 කියලා දාගන්නවා. ඕගොල්ලෝ ඉන්නවා නම් ළමයි ඉන්න ගාන මෙතන දාගන්නවා. හරි අපි එතකොට part 1 එක fill කරන් ඉවරයි. අපි application එක නැවත recheck කරලා අපි continue කරමු. හරි part 1 එක continue කරාට පස්සේ මෙන්න මේ වගේ summary එකක් තමයි අපිට එන්නේ. අපි මේ විදිහට recheck කරගෙන වැරද්දක් නැත්නම් අපි ඒක submit button එක කියන button එක දාගන්න. හරි අපි ඒ විදිහට check කරගත්ත application එකේ මම මෙතන submit කරගන්නේ මොකද ඒක unethical. මම application එක fill කරන්න use කරේ true information නෙමෙයි. ඒකින්ද තමයි මම මේක submit කරගන්නේ නැත්තේ. හරි ඒ විදිහට submit කරගත්තට පස්සේ අපිට මෙන්න මේ විදිහේ ඔය application එක සාර්ථකව fill කරගත්තා නම් ඔයාලට application එක submit කරලා පස්සේ මෙන්න මේ විදිහේ interface එකක් තමයි show කරන්නේ. success. ඉතින් ඔයාලට ඔයාගේ employer name එක, confirmation number එක, year of birth, digital signature. ඉතින් මෙතන මතක තියාගන්න ඕනේ තමයි මේ submission form එක අපි අනිවාර්යෙන් අපි net කරගන්න ඕනේ තියාගන්න ඕනේ. මොකද අපේ result එක බලාගන්න අනිවාර්යෙන්ම submission form එක ඕනේ. මේ submission form එකේ තියෙන confirmation number එක අපිට අනිවාර්යෙන්ම අපේ lottery status එක check කරගන්න. ඉතින් ඔයගොල්ලෝ මතක ඇතුව මේ submission form එක නැති කරගන්න තියාගන්න. ඊළඟට ෆොටෝ එක අදාළ ඉන්ස්ට්‍රක්ෂන් වලට හරියටම තියනවද කියලා අපිට චෙක් කරගන්න සයිට් එකක් තියෙනවා. ඉතින් මම මේ link එකත් මම පහළ description එකේ දාලා තියන්නම්. අපි මෙතනදී upload your photo to check it කියන තැන ක්ලික් කරලා අපි ෆොටෝ එක එතනින් enter කරමු. එතකොට අපිට මේ ෆොටෝ එකේ තියෙන ෆොටෝ එක නිවැරදි තියෙනවද කියලා අපිට මේ සයිට් එක හරහා චෙක් කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කියලා දුන්නා හරියට කොහොමද green card එකට apply කරන්න කියලා. ඉතින් වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් like කරන ගමන් වීඩියෝ එක තව කෙනෙක්ට අනිවාර්යෙන්ම share කරන්න.